ඕන්න ඉතින් අනුරාධපුර ටුවර් එකෙන් පස්සේ බයික් එක හොදන්න යන්නේ කිලෝමීටර් 740ක් ගියා අනුරාධපුර ටුවර් එක. ඊට පස්සේ දැන් බයික් එක අද හොදන්න ඕනේ. මේ තියෙන බයික් එකේ කන්ඩිෂන් එක දූවිලි වැලි හින්දා දැන් මේක කොහොම හරි හොදන්න ඕනේ. අද හොදලා වහින්න තියෙනවා වැස්සට කලින් මේක හොදලා කොහොම හරි ගියතුරු දාගන්න ඕනේ. නැත්නම් ඉතින් අදත් වෙන්නේ හොදන්න නැතුව ඉන්න. ඒ හින්දා අද කොහොම හරි මේක ඉවර කරන්න ඕනේ. පේනවනේ මඩ චේන් වල වැලි හිර වෙලා තියෙනවා. ඊට පස්සේ ඒ හින්දාම තමයි ගොඩක්ම හොදන්න ඕනේ. නැත්තම් සද්ද ඇහෙනවා, චේන් එක කැපෙන්න බලනවා. වැඩි කතා නැතුව අපි යමු එහෙනම් බයික් එක හොදන්න. හරි අපි දැන් යන්නේ බයික් එක පියදාන්න. බයික් එක පියදාන්න දැන් මේ මම යූස් කරන්නේ චයිනීස් රෙදි කෑල්ලක්. මේක ඇත්තටම ෆයිබර් රෙදි කෑල්ලක්. ටක් ගාලා මේක වතුර ටික උරා ගන්නවා. ඉතින් උරාගෙන වුණාට පස්සේ අපිට මිරිකලා ආපහු
යූස් කරන්න පුළුවන්. රුපියල් 800 වෙන්නේ. හරිම ලේසි වැඩ ටික කරගන්න. මම සාමාන්‍ය වැස්සට ගිහිල්ලා ආවට පස්සේ බයික් එක පිය දාන්න මෙන්න මේ විදිහට. මේ ඉතින් මේ රෙදි කෑල්ලෙන් හරිම ලේසි ටක් ගාලා වැඩේ කරගත්තා. රුපියල් 800යි. ඔන්න ඉතින් මේ තියෙන බයික් එකේ ෆයිනල් රිසල්ට් එක ඔය තියෙන දිලිසි ඉතින් මඩ වාලි. ඉතින් දැන් නම් මාර සතුටක් තියෙන බයික් එක හොදලා ඉවරනට පස්සේ අද ඉතින් සැපට නිදා ගන්න පුළුවන් මේක හේතුවයි කියන්නේ. ඉතින් බයික් එක ඔන්න දැන් මේ තියෙන පැත්තට බලපුවම කොහොමද බයික් එක හොඳටම තියෙනවා. ඉතින් දැන් ඉතින් දිලිසි තියෙනවා. වැස්ස හින්දා පොඩ්ඩක් අද වැක්ස් කරන්න නැත්තම් මම වැක්ස් කරන සාමාන්‍යයෙන් මම වැක්ස් කරන වීඩියෝ එකත් ඉස්සරහට ගෙන්නම් බයික් එකේ. පේනවනේ. හරිම ලස්සනට තියෙනවා දැන් ඉතින්. ඔන්න ඉතින් දැන් අපි බලමු පැත්තට කොහොමද බයික් එක තියෙන්නේ කියලා. ඉතින් අනිත් පැත්තෙන් මේ පේනනේ චීස් කෑල්ල වගේ තියෙනවා ඉතින් බයික් එක න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙදිත් හම්බ වෙමු කට්ටිය. Thank you guys all. Bye.